සුබ දවසක් වේවා යාළුවනේ. නිලු ඇන්තූරියම් ප්ලාන්ට්ස් වෙතින් අද මම ඔයාට ගෙනාවා මගේ මල් අස්වැන්න බලන්න. පළවෙනියෙන් තියෙන්නේ මිස්ටික් එකක්. මිස්ටික් එකක්. අඟල් 7ක් විතර උසයි මිස්ටික් ප්ලාන්ට් එක. ඒක මම ඔයාලට දෙනවා. ඒක රුපියල් 700කට වගේ මං ඔයාලට දෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා සීඩ්ස් ප්ලාන්ට් එකක්. ඒක අඟල් 7ක් 8ක් විතර උසයි. ලස්සන රෝස පාට කලර් එකක් තියෙන්නේ. ඒකත් මම ඔයාලට දෙනවා රුපියල් 700කින් වගේ. ඒක ලස්සන ලස්සන කලර් අන්කොමන් කලර් එකක් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ තියෙනවා රොයල් පින්ක් එකක්. රොයල් පින්ක් එක මට ඔයාලට දෙන්න පුළුවන් රුපියල් 700කට. ඒකත් ලස්සනම කලර් එකක් තියෙන්නේ. හොඳ නිරෝගී ප්ලාන්ට් එකක් ඔයාලට පේනවා ඇති. රොයල් පින්ක් චැම්පියන් එක ඒ තියෙන්නේ. ඒකත් රුපියල් 700කට වගේ දෙන්න පුළුවන් ඔයාලට. ඊළඟට තියෙනවා පර්පල් රේන් ගහක්. ඒකේ මල් තුනක් එක්ක තියෙන්නේ. ඒ ගහ මට ඔයාලට දෙන්න පුළුවන් රුපියල් 400කට වගේ. තනි තනිව හරි පැකේජ් එකක් වශයෙන් හරි ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේ ගහ පර්පල් රේන්. ඊළඟට තියෙනවා පින්ක් චැම්පියන් ගහක්. ඒකේ මල් දෙකක් තියෙනවා. තව කැකුලකුත් එන ගමන් තියෙන්නේ. මල් දෙකක් එක්ක පින්ක් චැම්පියන් ළඟ තව පැලයකුත් තියෙනවා. පැල කීපයක් එන ගමන් මේ ගහම ඔයාලට මට දෙන්න පුළුවන් රුපියල් 700කට වගේ. රුපියල් 700කට වගේ මේ පින්ක් චැම්පියන් එක. ඒක ලස්සනම කලර් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඊළඟට තියෙනවා මම නම දන්නේ නෑ ගහ. ඒකෙත් මලක් එක්ක. ඒ ගහ මට රුපියල් 400කට වගේ දෙන්න පුළුවන්. 400කට ලස්සන කලර් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ලස්සන කලර් එකක් තියෙනවා. හොඳ නිරෝගී ගහක්. ඊගාවට තියෙනවා ෂැම්පූ ෂෙඩ් එකක්. ෂැම්පූ ෂෙඩ් එකේ මලක් එක්ක කැකුලක් තියෙනවා. අඟල් 10ක් විතර උස ගහක් ඒක. ඔව් ඒකත් හොඳ නිරෝගී ගහක්. ෂැම්පූ ෂෙඩ් එකේ ඊගාවට තියෙනවා බ්ලැක් නයිට් එකක්. බ්ලැක් නයිට් එකේ තියෙනවා මලක් තියෙනවා. තව මේ අමල් ආස් මේ කැකුලක් තියෙනවා. මේ පීදින්න ඔන්න මෙන්න තියෙන කැකුලක් තියෙනවා. මේ මං අද මේ පැල අටක පැකේජ් එකක් ගෙනාවා. මේක පැකේජ් එකක් වශයෙන් ගන්න ඕන නම් රුපියල් 4500කට මට ඔයාලට දෙන්න පුළුවන්. ස්පීඩ් පෝස්ට් එවන්න පුළුවන්. මම ඉන්නේ අටලුගම. කැමති නම් ගෙදර නිවසට ඇවිල්ලා බලලා ගන්න පුළුවන්. කැමති අයෙක් ඉන්නවා නම් මේ WhatsApp නම්බරයට කතා කරන්න, කෝල් එකක් දෙන්න, WhatsApp message එකක් දාන්න. ඔබ සියලු දෙනාට ස්තුතියි.